වෙනදා වගේම ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ channel එකෙන් ගේන තවත් අලුත්ම වීඩියෝ එකකට. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් අරන් ආවේ තවත් ගොඩක්ම වටිනා ඔෆර් එකක් ගැන. ඔයාලා හැමෝම වගේ දන්නවා ඇති මේ වෙනකොට Temu එක හරහා ෆ්‍රී අයිටම්ස් ඕඩර් කරගන්න පුළුවන් කියලා. ඒත් මේ අයිටම්ස් ඕඩර් කරන එකේ අමාරුම වැඩේ ඇප් එක කවදාවත් අරන් නැති නිව් යූසර් රෙෆරන්ස් එක හොයාගන්න එක. තව මේ වැඩේ කරගන්න අපිට හම්බෙන්නේ පැය 24ක් වගේ. මෙන්න මේ නිසා ගොඩක් අයට ෆ්‍රී අයිටම්ස් ඕඩර් කරගන්න බැරි වුණා කලින් ඔෆර් එකේදී. ඔන්න දැන් පුළුවන් වෙනවා කිසිම රෙෆරල් කෙනෙක් අවශ්‍ය නැතිව Temu එකෙන් අලුතෙන්ම දීපු ෆාම්ලෑන්ඩ් කියන මෙන්න මේ ගේම් එක ප්ලේ කරලා ඔයාට ඇති තරම් ෆ්‍රී අයිටම්ස් ඕඩර් කරගන්න පුළුවන් වෙනවා. මේකෙදි කිසිම ටයිම් එකක් නෑ දැනට මේක ඉවර වෙන. එහෙනම් අපි වැඩි කතා නැතුව ඉක්මනට වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ විදියට ඇති තරම් ෆ්‍රී අයිටම්ස් ඕඩර් කරගන්නේ කියලා. මේ ගේම් එකට එන්න අවශ්‍ය ලින්ක් එක අපේ WhatsApp channel එකේ උඩින්ම දාලා තියන්නම්. ඒක හරහා ඔයාලට මේ ගේම් එකට එන්න පුළුවන් WhatsApp channel එකේ ලින්ක් එක මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මේ ගේම් එකට එනකොට මේ විදිහට මැසේජ් ටිකක් පොප් අප් වෙවි එවි මේ විදිහේ ස්ක්‍රීන් වීල් එකක් අරගන්න එනවා. ඊට පස්සේ එනවා අපිට ප්‍රී ඕඩර් කරගන්න අවශ්‍ය අයිටම් එක සිලෙක්ට් කරගන්න. එකක් සිලෙක්ට් කරගත්තට පස්සේ තවත් අයිටම් එකක් සිලෙක්ට් කරගන්න එනවා. මෙතනදී අපිට මේ ගේම් එකේදී එක පාරකට අයිටම්ස් දෙකක් ඕඩර් කරගන්න පුළුවන් වෙනවා. තෝරගන්න වටින අයිටම්ස් ගොඩක් තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. මම මේ විදිහට අයිටම් දෙකක් සිලෙක්ට් කරගත්තට පස්සේ ගේම් එක ප්ලේ කරන තැනට එනවා මේ විදිහට. මේකෙදි අපිට කරන්න තියෙන්නේ මේ තියෙන මල් පොච්ච වගේ කියන්නේ මේ පැලවලට වතුර දාන්න. එතකොට මේ පැල ලොකු වෙලා මේ ඔටෝම සේල් වෙලා ඩොලර් එකක් වගේ මුලට කියනවා. අන්න එහෙම එනකොට මේ ඉර ටිකෙන් ටික පිරෙනවා. මේක 100%ක් වුණාම අපිට මේක ප්‍රී ඕඩර් කරගන්න පුළුවන් වෙනවා. දැන් බලමු මේ පැලවලට දාන වතුර හොයාගන්නේ කොහොමද කියලා. ඔයා මේ පැලවලට වතුර දාන්න දාන මුල් ටිකේදී මෙතනදී වතුර ටිකක් ෆ්‍රී හම්බ වෙනවා. ඔටෝම මේ වතුර ටිකක් යන්න පුළුවන් මේ පැලවලට දාන්න ආයෙම. මේ වතුර බින්දුවක් වගේ තියෙන අයිකන් එකක් අන්න ඒකෙනුත් පුළුවන් වෙනවා වතුර ගන්න. එතනදී අපිට පොඩි ටාස්ක් ටිකක් තියෙනවා කම්ප්ලීට් කරන්න. අන්න ඒ ටාස්ක් ටික කම්ප්ලීට් කරලත් වතුර ගන්න පුළුවන් වෙනවා. දෙවෙනියට තියෙනවා රෙෆරල් වලට කියලා. මේකෙන් පුළුවන් වෙනවා ඔයාට හම්බෙන රෙෆරල් ලින්ක් එක ඕන නම් යාළුවන්ට ෂෙයා කරලා එයාලා ඔයාගේ ලින්ක් එකෙන් ආවහම එතකොටත් ඔයාට ෆ්‍රී වතුර හම්බ වෙනවා. බෝනස් මිෂන් කියලා තියෙනකුනුත් අපිට රෙෆරල් ලින්ක් එකක් හම්බ වෙනවා. මේක අපි ෂෙයා කරලා කට්ටිය මේ ලින්ක් එකෙන් ආවහම අපිට හම්බෙන්නේ වතුර නෙවෙයි කොයින් වගයක් හම්බෙන්නේ. මේ විදිහට කොයින් 200ක් හොයාගත්තාම අපිට වතුර ග්‍රෑම් 1000ක් එකපාර ගන්න පුළුවන්. කොයින් 170ක් විතරම නිකන් හම්බ වෙනවා. ඉතුරු කොයින් 30 රෙෆරල් වලින් අපි හොයාගන්න ඕනේ. මේක තමයි මේකෙදි වතුර හොයාගන්න තියෙන ලේසිම විදිය. මොකද අනිත් තැන්වල වතුර දෙන්නේ ග්‍රෑම් 10, ග්‍රෑම් 20, 25 ඔන්න ඔය වගේ. මේකෙදි විතරයි වතුර ග්‍රෑම් 1000ක්ම හම්බෙන්නේ එකපාර. යටම් බලා ගන්න පුළුවන් තවත් වතුර ගන්න ඔප්ෂන් ටිකක් තියෙනවා. මේ වගේ දවසකට එක සැරයක් වගේ වතුර ගන්න පුළුවන්. අපි මේ ගේම් එක ටිකක් වෙලා ප්ලේ කරන්න යනකොට මෙන්න මේ වගේ බොක්ස් එකක් එනවා. මේකෙනුත් ෆ්‍රී වතුර ගන්න පුළුවන්. මේකේ ටයිම් එකක් යන්නේ. මේ ටයිම් එක ඉවර වෙන හැම සැරේටම මේ බොක්ස් එක ඕපන් කරලා මේකෙනුත් ෆ්‍රී වතුර ගන්න පුළුවන්. මේ බොක්ස් එකට එහා තියෙන මේකෙනුත් ටිකෙන් ටිකට ෆ්‍රී වතුර ගන්න පුළුවන් මේක පිරුණහම. මේ ටික තමයි මට මේ ගේම් එක ගැන කියන්න ඕනේ වුණේ. මම හිතනවා දැන් ඔයාලා මේ ගේම් එක ප්ලේ කරලා ෆ්‍රී අයිටම්ස් ඕඩර් කරන විදිය ගැන දන්නවා ඇති කියලා හොඳටම. මම අර මුලින් කිව්වා වගේ ඔයාගේ රෙෆරල් ලින්ක් ෂෙයා කරලා වතුර හොයාගන්න වගේම කොයින් හොයාගන්න ලේසියෙන්ම පුළුවන් අපේ WhatsApp chat group එකට ජොයින් වුණොත් අන්න ඒකේ ඉන්න අයට ඔයාගේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරලා ඔයාට මේ ෆ්‍රී අයිටම්ස් ඕඩර් කරන වැඩේ ලේසියෙන්ම කරගන්න පුළුවන්. WhatsApp channel එකේ වගේම WhatsApp group එකේ link එකත් පල්ලෙහා description එකේ දාලා තියන්නම්. කැමති අය group එකට join වෙලා channel එකත් follow කරලා තියාගන්න. මම මේ වගේ වටින offer එකක් ආපු ගාම දාන්නේ WhatsApp channel එකට. ඊට පස්සේ ඒකෙන් order එකක් දාගන්න විදිය ගැන කියනවා YouTube එකෙන්. ඒක නිසා YouTube channel එකත් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක ගල් කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු ගාම ඔයා ගාවටම notification එකක් ගෙන්න ගන්න. අද වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහසත් පහළින් කමෙන්ට් කරන්න යන්න. තවත් වෙනස්ම විදිහේ වීඩියෝ එකකින් හම්බ වෙන තුරු අදට ගිහින් එන්නම්. සුබ දවසක් මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම..